Welcome to Putt channel. VeRO design right. VeRO වල තියෙන තවත් එක ප්‍රභේදයක් item එක list කරන්න ඕනේ නැති item එකක්. ශාගර සහෝදරයාට බොහොම ස්තුතියි. අපි awareness build කරනවා. Awareness is the key. මේ වගේ items තියෙනවා නම් එවන්න ephelponline@gmail.com subject to VeRO har removed කියලා දාලා ඊට අමතරව දෙයක් තියෙනවා නම් VeRO වලට අමතර දෙයක් share කරගන්න තියෙනවා. ඒකත් එවන්න පුළුවන් විදිහට අපි community එක ඇතුළේ share කරගමු risk free sellers ටිකක් බිහි කරන්න. ඉතින් මේ list එකේ දවසින් දවස grow වෙන list එකේ බලන්න ඕවාට පටන් ගන්න කෙනෙක් නම් මේවට ඇහැ හුරු කරගත්තා නම් මේ items වලට ඔයා කවදාකවත් ඒ වගේම search කරන්නේ නැහැ list කරන්නේ නැහැ risk free කරගෙන යන්න පුළුවන්. Right, your listing was removed. We have to remove your listing because it did follow a VeRO design right policy ගැන කියලා තියෙන්නේ. ඒක අපිට නොකල හැකි කියලා. ඉතින් මේක inform කරලා තියෙන්නේ your listing report by Putt out මම කිව්වා හරියදී therefore limited for violation their design right. මේක ඇත්තටම මේ golf වලට support කරන එකක්. මෙන්න මේක තමයි item එක golf pressure putt trainer. ඒක train කරන පොඩි gadget එකක්. ඉතින් මේක දාලා තිබිලා මෙයාව ඉන්ෆෝම් වෙලා තියෙන මේ සහෝදරයව එයා එක ෂෙයා කරගත්ත කට්ටියත් එක්ක බෙදා ගන්න කියලා. මොකද තව කෙනෙක් වලේ වැටෙන්න නොදී බේර ගන්න ඕන නිසා. ඉතින් ඒ වගේ කරාට බොහොම ස්තුතියි. මම නොදැන හිටපු item එකක් මාත් දැන් දන්නවා. ඉතින් අපිට තව කෙනෙක්ටත් මේක ඉන්ෆෝම් කරලා කියලා අපිට පුළුවන් එයාව බේරගෙන හරියාකාරව කරගන්න. Right, එහෙනම් list එකට add කරගන්න. Don't try this, add to list එකට add කරගෙන හරියාකාරව grow වෙන්න, හරියාකාරව කරගන්න, ඉදිරියට යන්න, risk free sell කරන්න. Right, දෙයක් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා හිතනවා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. Please channel එක තියෙනවා epel hub. ඒක subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකම links තියෙනවා description එකේ mention කරලා. කැමති නම් එකතු වෙලා දැනුම් වර්ධකන ඉදිරියටම යන්න. ඔබට ජය ජය. All the very best. Bring model Sri Lanka. Happy selling.